ආයුබෝවන් ඇට් තේරවිලි 3000ට ඔබ ආදරයෙන් පිළිගන්නවා. අද 54 වෙනි කොටසේ දෙවෙනි කොටස ප්‍රශ්න අංක 310. ආදරේ කරනකොට කොල්ලො කෙල්ලො කොට කරන්නේ මොකද්ද? පිළිතුර නම. ප්‍රශ්න අංක 320. ඉස්සරහටත් ගහනවා පස්සටත් ගහනවා බැරි වුණොත් අතෙත් ගහනවා. පිළිතුර ටෝච් එක. ප්‍රශ්න අංක 330. කොල්ලො ගහනකොට කෙල්ලො කෑ ගහනවා. පිළිතුර සික්සර් එක හයේ පාර. ප්‍රශ්න අංක 340. රෙද්ද උස්සලා අත ගාලා ගහනවා. පිළිතුර ඉන්ජෙක්ෂන් එක. ප්‍රශ්න අංක 350. අල්ලලා මිරිකලා පාත් කරලා අරිනවා. පිළිතුර දොරලොක් එක. ප්‍රශ්න අංක 360. කඩලා දාලා මිරිකලා උරලා යවනවා. පිළිතුර හතියට බේත් අදින මැෂින් එක. ප්‍රශ්න අංක 370. පලාලි යන්නේ කොහොමද? පිළිතුර පිහියෙන් හීනියට. ප්‍රශ්න අංක 380. නයි වලට යන්නේ කොහොමද? පිළිතුර බඩගාලා. ප්‍රශ්න අංක 390. ලෙල්ල ගැහුවහම පොල්ල පේනවා. පිළිතුර කෙසෙල් ගෙඩිය. ප්‍රශ්න අංක 400. පිරිමියෙක් නානකොට තෙමෙනවා ගෑණියෙක් නානකොට තෙමෙන්නේ නෑ. මේකේ උත්තරය දන්නවා නම් ලයික් කරන්න, කොමන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊළඟ කොටසෙන් අපි හම්බ වෙමු. ඔබට සුබ දවසක්.